everyone, welcome to back my YouTube channel. ඉතින් කොහමද ඔයාලා හැමෝටම හොඳින් ඉන්නවා නේද? අම්මයි මමයි එකතු වෙලා හදපු කිරි ටොෆි රෙසිපි එකක් තමයි මම ඔයාලට අරගෙන ආවේ. එහෙනම් යමුද අතන්න? මුලින්ම භාජනයක් අරගෙන ඒකට මිල්ක් මේඩ් ටික දාගන්න ඕනේ. ඊට පස්සේ මිල්ක් මේඩ් එකේ ඉතුරු වෙන ටිකත් වතුර ටිකක් දාලා දාගෙන ඊට පස්සේ සීනි දාලා ඒක හොඳට අපි කලවම් කරගන්න ඕනේ සීනි ටික දිය වෙනකම්ම. අම්මා මේක ඇඳි දාන අතරේ මම ගිහිල්ලා කිරි ටොෆි එකට ඕන රජු ටික කැපුවා. අම්මයි මමයි මේ කිරි ටොෆි හදන ෆස්ට් ටයිම් නෙමෙයි, මේ ඇවිල්ලා අපි දෙන්න හදන සෙකන්ඩ් ටයිම් එක. ඉතින් ඔයාලත් මේම අම්මත් එක්ක එකතු වෙලා කෑම හදලා තියනවද? මම නම් ඉඳලා හිටලා හදනවා. ඔයාලත් ඉතින් ඔයාලට ලැබෙන හැම තප්පරයකදීම ගෙදර අයත් එක්ක ඉන්න උත්සාහ කරන්න. මොකද අපිට තියෙන ඉතා සීමිත කාලයක්. ඉතින් ඒ ලැබෙන හැම තප්පරයකදීම ඔයාගේ අම්මා තාත්තා සහෝදරයෝ එයාලත් එක්ක කාලය ගත කරන්න බලන්න. මේ රජු කපා ගනිද්දී ගොඩක්ම හීනියට කපා ගන්න, මහතට කපා ගන්න එපා. මොකද කෑලි කපද්දී මේ කිරි ටොෆි කෑල්ල කැඩෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේම ලිපේ තියන්න ඕනේ. මතක ඇතුව ලිපේ තියද්දී ගින්දර අඩුවෙන්ම ලිපේ තියන්න. ගින්දර වැඩි කරලා හදන්න එපා. අඩු ගින්දරේ තියාගෙන මේක මේ විදියට හොඳට ඇඳිලා ඉන්න ඕනේ. මේම ඉතින් හොඳට කලවම් කරන්න ළමයි, නැත්තම් කැටි ගෑයිලා මේ ඉතිරිලා යන්න බලනවා. මේ ඉන්නේ ඉතින් මගේ අම්මා. ඊට පස්සේ මම ප්ලේට් එකට බටර් දාගත්තා. ඔන්න ඒකට බටර් ටිකක් වැඩි වුණා ළමයි. මේ වෙද්දි නම් දැන් කිරි ටොෆි එක ගානට ඉතිරිගෙන එනවා. මේ වෙද්දි මාර සුවඳයි. මේක හැඳිලානට කිසිම වෙලාවට නතර කරන්න එපා. මොකද නැත්තම් මේක කැටි ගහන්න බලනවා. ඒක නිසා එක දිගටම හැඳිලාන්න. ඔන්න ඉතින් මට චූටි බඩගින්නටුත් ආවා. ෆ්‍රිජ් එකේ තිබිලා රෝලෝ කේක් කෑල්ලක් ඒකත් කෑවා. දැන් මේ වෙද්දි නම් අපේ කිරි ටොෆි එක ගානට මෙල්ට් වෙලා තියෙන්නේ. දැන් කොහමරි 45 minutes වගේ ගියා අපිට මේක මේ ගානට එන්න. මොකද ඔයාලා හැමතිස්සෙම මතක තියාගන්න ඕනේ මේක හදද්දී අඩු ගින්දරේම හදන්න ඕනේ. වැඩි ගින්දරේ හදන්න එපා. මතක ඇතුව හැමතිස්සෙම අඩු ගින්දරේම හදන්න. එතකොට අපිට ලස්සනට කිරි ටොෆි එක හදාගන්න පුළුවන්. අපි දැන් මේ වෙලාවේ මේකට කපාගත්ත රජු ටික එකතු කරගන්න ඕනේ. ඒකත් හොඳට හැඳිගන්න ඕනේ. දැන් කිරි ටොෆි මිශ්‍රණය ටිකක් ගන්න වෙලා තියෙන්නේ. අපි මේ වෙද්දි බටර් ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. බටර් මේ සැන්දි 4ක් විතර දාගත්තා. මොකද බටර් ටිකක් වැඩි වුණාම අපිට මිශ්‍රණය හරියට හදාගන්න පුළුවන්. අපි මේකේ සුවඳ එන්න දාගන්න ඕනේ වැනිලා. වැනිලා දැම්මම තවත් අපේ මිශ්‍රණයේ සුවඳයි. දැන් මේ වෙද්දි නම් හොඳ කිරි ටොෆි සුවඳක් එනවා මුළු කිචන් එකේම. තවමත් අපේ මිශ්‍රණය හරි පදමට ඇවිල්ලා නැහැ. තාම දියාරු ගතියට තියෙන්නේ. තාම අපේ මිශ්‍රණයේ දියාරු ගතියට තමයි තියෙන්නේ. මේක ඇන්දෙන් උස්සලා බලද්දි දියට වැටෙන්නේ නැතුව කෑලි කැඩි කැඩි වැටෙන්න තමයි තියෙන්න ඕනේ. දැන් අපේ මිශ්‍රණය ගානට පදමට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක ලිපෙන් බාගෙන අපි ලෑස්ති කරගත්ත තැටියට දාගමු. අපි මේ පදමේදී ලිපෙන් බාගත්තට පස්සේ කිසිම කලබලයක් නැතුව අපිට මේක හිමීට තුනී කරගන්න පුළුවන්.
මේක තුනීට රද්දී ඔයාගේ ස්පැචුලා එකේ ඇලෙනවා නම් ඔයාලට පුළුවන් එකේ බටර් ටිකක් දාන්න. දැන් අපි මේ විදිහට තුනීට රද්දට පස්සේ මේක විනාඩි 5ක් විතර නිවෙන්න දෙන්න. ඊට පස්සේ මේම විනාඩි 5ක් නිවුණාට පස්සේ අපි කැමති ඩිසයින් එකකට ෆොටෝ හරි ඔයාලා කැමති ඩිසයින් එකකට කපා ගන්න පුළුවන්. දැන් මම ඔයාලට මේ පෙන්නන්නේ කිරි ටොෆි ටික නිවිලා කොටු කපා ගත්තට පස්සේ තියෙන විදිය. ඇත්තටම හරිම ලේසි කිරි ටොෆි ගෙදර හදාගන්න. ඉතින් ඔයාලත් ගෙදර හදලා try කරලා බලන්න. මේ වීඩියෝ එකට අදාළ රෙසිපි එක පහළ තියෙන description box එකට මම දාන්නම්. කැමති අයට ඒක ගන්න පුළුවන්. ඔයාලත් ඉතින් ගෙදර හැදුවොත් මටත් කමෙන්ට් කරලා කියන්න ෆොටෝස් එවන්න. ඉතින් මමත් දැන් කෑල්ලක් කාලා බලන්නයි යන්නේ. ඇත්තටම රසයි ළමයි එක. ඔන්න ඔම තමයි ඉතින් අද කිරි ටොෆි හැදුවේ. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න තවත් කෙනෙකුට බලන්න. එහෙනම් මම අදට නවතින්නම්. තවත් ලස්සන vlog එකක් අරගෙන එනකන් හැමෝම පරිස්සමින් ඉන්න. Thanks for watching. Bye bye.